නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ධම්මපදය දණ්ඩ වග්ගයේ නවවෙනි ගාථාව. අලංකතෝ තේ අවේසී සමං චරෙය්‍ය සන්ත දන්තෝ නියතෝ බ්‍රහ්මචාරී සබ්බේසු භූතේසු නිදාය දණ්ඩං සෝ බ්‍රාහ්මණෝ සෝ සමනෝ ස භික්ඛු. අර්ථය, සැරසුණු පුද්ගල තැනේද ඉදින් ධර්මයේ යෙදී පවතීද ශාන්තද දැමුණේ වීද සිව් මඟ නියමයන් නියතද බඹසර ඇත්තේද සියලු සතුන් කෙරෙහි දණ්ඩනය හිංසා බහා තබා වෙසේද හෙතෙම බ්‍රාහ්මණයයි කිය යුතු හෙතෙම ශ්‍රමණයයිද කිය යුතුයි භික්ෂුවයයිද කිය යුතුයි. ධම්මපදය.